අශාන අපිට විස්තර කරන්න ඕන මෙතන වෙන පොඩ්ඩක් මම බ්ලොග් එකක් කරනවා ඈ බ්ලොග් එකක් කරනවා අපි විස්තර කරන්න බෑද මෙතනම ප්‍රදේශීය වාසියක් විදිහට ඔබ ප්‍රදේශවාසියෙක් විදිහට දකින්නේ මේ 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 පරිසරය මේ දැන් මෙතනට පැමිණෙන විවිධ ලාංකික ලාංකිකයන් විසින් දූෂණයට ලක් කරලා තියෙනවා දැන් මොනොත් මේ දැන් මට හම්බුනේ මේ අවස්ථාවේදී පරිසර දූෂණයට ලක් වෙමි සිටියදී දූෂණයට ලක් වෙමි ඉන්න අතර වාරේ මොන දෙන මීට් මින් මින් පෙර මේ මේ ප්‍රදේශවාසීක අතින් දූෂණයට ලක් කරලා තියෙන මොන් දෙද නා මේ පෙර අනුතුරු ඒකට පළියක් ගැනීම වශයෙන් තමයි පරිසර දූෂණයට ලක් කරලා තියෙන්නේ මොකක්ද කරගෙන ඉන්නේ අපේ අපේ අතින් දූෂණය වෙච්ච පරිසරේ වට්ස්ඇප් මේ නෑ සිරාවට කියපන් සිරාවට කියපන් දැන් මේ කොකොනට් ට්‍රී හිල් එකට කවුරු හරි එන්න ඕන නම් කොහොමද එන්න ඕන කියලා පොඩ්ඩක් බාර කියන්න බාර ඇවිල්ලා සඳුන්ලා ගේ පිටිපස්සෙන් ඇවිල්ලා දරුවන්ට ඇවිල්ලා හරියට කියමු හරියට කියමු සිරාවට මේකප් හිම කරන්න ඕනේ අර දැන් අර තව දෙන්න මේකප් පරිසරෙද දැන් ඔය යන්නකො ඉස්සරහට චමන් නේද බලපන් චමන් මේකත් බලපන් මේ මං සිරාවට දාන යූටියුබ් බඳේ හයි ආලුවනේ අපි මේ මිරිස්සට ඇවිල්ලා තියෙනවා මිරිස්සේ සුන්දරත්වෙ විඳින්න ඇතරම රාමනායක බසල්වාසියෙක් වශයෙන් ප්‍රකාශ කරන මෙම ස්ථානය ගැන ඔබ මේ මේක Google Map එකට දාන්න දායක වෙත්ත පුද්ගලයන්ගෙන් එක්කෙනෙක් වශයෙන් මේ මවුන් දෙන්න තමයි Google Map එකට දැම්මේ මේක දාන්න බෑ කියලා. දැන් ඉතින් හැම බල්ල වෙනවා මෙතෙන්ට. අම්මෝ. කියන්න මෙතන තියෙන භූ විද්‍යාත්මක විශේෂතාවය මොකද්ද? විද්‍යාත්මක විශේෂතාවයක් කියලා කරාගත් කල මෙතන දැන් විතර අවසර 1672 කට ඉහත තියෙන මෙතන උල්කාපාතයක් මේ ස්ථානට පත් වෙන්න වෙනවා. මේ අර දින තනකොළ වැවිලා පොල් ගස් ඇවිල්ලා තියෙන්නේ හදිසිය සමහරක් තැන්වල පමණයි මම දකින්නවා අදම මේ YouTube එක නෑ ඉතින් ගියපන් කියන්න ගන්න මේ ඉන්නේ අපේ චමත් සහෝදරයා කියන්න ඕන Hi friends, මේ මම බඳින්න ඉන්න කෙනා. බල මචං යාවි දැන් ෆෝන් හොරාගේ ට්‍රෙන්ඩින් වගේ යාවි මචං.